මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ absolute cell reference එක ගැන. ඇත්තටම මේ කෝෂ යොමු එහෙම නැත්නම් cell reference වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි relative cell reference එක, අනික තමයි absolute cell reference එක. ඒ කියන්නේ සාපේක්ෂ කෝෂ යොමු සහ නිරපේක්ෂ කෝෂ යොමු. මේවා formulas and functions ආශ්‍රිත හා සූත්‍රات එක්ක කොහොමද මේක පාවිච්චි කරන්නේ කියන එක පිළිබඳව අපි මේ වීඩියෝ එකේදී සාකච්ඡා කරනවා. ඔබ හොඳින් බලන්න. ඒ වගේම මේකේදී අපි sheet දෙකක් අතර reference එකක් කොහොමද ගන්න කියන එක පිළිබඳව සාකච්ඡා කරනවා. හරි, අපි බලමු දැන් කොහොමද මෙන්න මෙතන දැන් මෙතන තියෙනවා plus සත්‍යවනාත්මක භාවිතය කියලා Excel sheet එක කොටසක්. දැන් මේකේදී අපි මෙතන තියෙනවා web cameras දෙකක් මිලදී ගැනීම සඳහා එකක් රුපියල් 6,900 ගානේ වියදම් කරා කියලා. ඒ අනුව Wi-Fi adapters දෙකක්, ඊළඟට tripods දෙකක්, subwoofers තුනක්, column mics 4ක් සහ extension ports දෙකක් විදිහට මේවා මිලදී යන ප්‍රමාණය. එහි ඒකක මිල එතන දක්වා තිබෙන නිසා සාමාන්‍යයෙන් ගන්නවා මේ සම්පූර්ණ මිල item වල මිල හොයන්නේ ඒකක මිල ප්‍රමාණයෙන් ගුණ කරලා. ඒ නිසා සාමාන්‍යයෙන් ෆෝමියුලා එකක් නිසා අපි මෙතන සමාන ලකුණෙන් ආරම්භ කරනවා. ඊට පස්සේ අපිට මේ තියෙන ඒකක මිල ගුණ කරන්න ඕනි ප්‍රමාණයෙන්. ඒක ප්‍රමාණය ඒකක මිල ගුණ කරලා කියන්නවත් නැහැ. මම හිතනවා ඔබට දැන් මෙතන තියෙන මේ සෙල් එක ෆෝමියුලා එක පේනවා සමානයි E3 ගුණ කිරීම C3. එතකොට අපි මේක enter key එක press කරාම ඔබට පේනවා මේ 6,900 වගේ එකක් 12,600 කියලා වෙලිකුයි. දැන් අපිට පුළුවන් මේක fill handle එක භාවිත කරලා fill handle එක භාවිත කරලා පහළට drag කරන්න. ඒ අනුව අනිකුත් සෙල් වල අගයන්ට එක මේ විදිහට එනවා. right, එතකොට මෙතන අපි item වල මිල හෙව්වේ එක item එකක මිල ඒ ගත්ත ප්‍රමාණයෙන් ගුණ කරනවා. මම මේකේ formulas දැන් අපි මෙතන ගහපු formula එක තමයි මේ පහළට copy කරේ. formulas ටික change වෙන ආකාරය මම පෙන්නන්නම්. මෙතන ඔබට බලන්න පුළුවන් පළවෙනියටම අපි type කරේ E3 C3 ගුණ කරලා. හැබැයි එතනින් පහළට එද්දි E4 C4 ගුණ කරලා කියලා තමයි එන්නේ. එතකොට අපි මේකෙදි වෙලා තියෙන්නේ E3 කියන කෝෂය E4 බවට පත් වෙලා, E4 කෝෂය E5 බවට පත් වෙලා, E5 කෝෂය E6 බවට පත් වෙලා, E6 කෝෂය E7 බවට පත් වෙලා මේ විදිහට තමයි පහළට මේ කෝෂ ටික ඇවිල්ලා තියෙන්නේ කොපි කරනකොට. ඒ වගේමයි C3 C4 වෙලා, C4 C5 වෙලා, C5 C6 වෙලා මේ විදිහට තමයි ඇවිල්ලා. අපිට පේනවා එතකොට මේකෙදි වෙලා තියෙන්නේ අපි සෙල් මේ ෆෝමියුලා එක කොපි කරනකොට වෙලා තියෙන්නේ අදාළ මෙන්න මේ සෙල් ඇඩ්‍රස් එක E3 කියන සෙල් ඇඩ්‍රස් එක එකකින් අප්‍රෙලි ගිහලා තියෙනවා. අපි එක තීරුවක් ඔස්සේ යන හින්දා තීරුව අප් වෙන්නේ නැහැ. නමුත් සංඛ්‍යාව 3 4 5 6 4 විදිහට යනවා. එතෙන්දී එකක් අප් වීම තමයි සිදු වෙන්නේ. අපි මේ පැත්තට ගියොත් එහෙම මෙතන E එක F වෙනවා, C එක D වෙනවා. එතෙන්දී මේ 3 කියන ඉලක්කම වෙනසක් වෙන්නේ නැහැ. මොකද එක රෝ එකක් දිගේ යන හින්දා. එතකොට දැන් මෙතන අපිට පැහැදිලි අපි සෙල් අපි ෆෝමියුලා එකක් තවත් කීප තැනකට කොපි කරනකොට ඒ ෆෝමියුලා එක තියෙන ස්ථාන අනුව වෙනස් වෙනවා නම් අන්න ඒකට අපි කියනවා relative cell reference එක, එහෙම නැත්නම් සාපේක්ෂ කෝෂ යොමු කියලා. අපිට මෙතන පේනවා මේ පිළිතුරට ලැබෙන ෆෝමියුලා එකේ සඳහන් cell addresses ඒ පිළිතුර තියෙන කෝෂයට අනුකූල, එහෙම නැත්නම් පිළිතුර
ලබාගත යුතු කෝෂයට සාපේක්ෂව වෙනස් වෙවි ඉදිරියට යනවා. මෙන්න මෙහෙම කෝෂයෙන් කෝෂයට මේ කියන සෙල් ඇඩ්‍රසස් වෙනස් වෙනවා නම් අන්න ඒකට අපි කියනවා සාපේක්ෂ කෝෂ සමූහය. එහෙම නැත්නම් relative cell reference කියලා. එතකොට දැන් මෙතෙන්දී අපි හිතමු මෙතන බදු ප්‍රතිශතය 3යි කියලා දීලා තියෙනවා. ඔබට මෙතන පේනවා 3ක් බදු ප්‍රතිශතය දීලා තියෙනවා. ඒ කියන්නේ මේ සම්පූර්ණ අයිටම් වල මිලින් 3ක් බදු ලෙස අය කරනවා කියලා. එතකොට අපි සමාන ලකුණු දාලා මේ අයිටම් වල මිල ගුණ කරමු බදු ප්‍රතිශතය. ඒක තියෙන්නේ B10 වල. දැන් අපි මේක එන්ටර් කරලා මෙන්න 378ක බදු ප්‍රතිශතයක් බදු අගයක් ටැක්ස් අගයක් ලැබෙනවා. මේ පළවෙනි වෙබ් කැමරා කියන අයිටම්. දැන් මේක අපි පහළට ඩ්‍රැග් කරොත් දැන් ඔබට පේනවා ඊටාම නිවැරදි අගයන් ආවෙ නැහැ එතනින් පහළ. ඒකට හේතුව ඔබට දැන් පැහැදිලි වෙයි. සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ දැන් අපි මේක අපි නැවත ක්ලීන් බලමු ෆෝමියුලා දැන් ඔබට පේනවා මෙතන වෙලා තියෙන්නේ පළවෙනි සෙල් එකේ තියෙන F3 කියන එක F4 B10 B11. ඒ විදිහට අර කලින් එකේදී වගේ එකින් එක මේ පිළිතුරු තිබෙන කෝෂයට සාපේක්ෂව වෙනස් වෙනවා. එහෙම වෙන්න බෑ මේ වෙලාවේදී මොකද අපි එක තැනක තමයි නිතරම දාලා තියෙන්නේ ටැක්ස් රේට් එක. ඒකට B10 තමයි මේ හැම එකකටම එන්න ඕනේ. හැම අගයක්ම B10න් ගුණ විය යුතුයි. ඉතින් අන්න එවැනි අවස්ථාවල තමයි අපිට අවශ්‍ය වෙන්නේ absolute cell reference එකක්. එතකොට අපි ඒක නැවත සකස් කරමු. මෙතන F3 වරක් B10 කියලා තියෙන B10 තමයි අපි තනියෙන් තියෙන සෙල් එක. මේ තනි සෙල් එකත් එක්කම ඉතුරු සෙල් සියල්ල ගණනය කරන්න ඕන. ඒ නිසා මේ තනි සෙල් එක අපි සාමාන්‍යයෙන් කරන්නේ absolute කරනවා. ඒ කියන්නේ අක්ෂරයේ ඉදිරියෙන් ඩොලර් සයින් එකක් සහ ඉලක්කම ඉදිරියෙන් ඩොලර් සයින් එකක් දෙනවා. එතකොට මෙතන row එක සහ column එක කියන දෙකම absolute කරනවා. හැවත් නිරපේක්ෂ වෙනවා. දැන් මේක අපි කළොත් ඒ ප්‍රමාණයෙන් තමයි එන්නේ. නමුත් මේක අපි පහළට කොපි කරලා අනිත් අගයන්ට අදාළ කරන අගයන් ටික එනවා. හරි. එතකොට ඒකට හේතුව උනේ සාපේක්ෂ කෝෂණය නෙවෙයි. එතන නිරපේක්ෂ කෝෂණය භාවිත කිරීම නිසා. දැන් අපි ඒක බලුවොත් මෙන්න මේ විදිහට තමයි තියෙන ඔබට පේනවා මෙතෙන්දී F3 F4 F5 6 විදිහට වෙනස් වුණාට මේ නිරපේක්ෂ කරපු එක ඒ විදිහටම තියෙනවා $B $10 විදිහට. මෙන්න මේ වගේ ස්ථාවරව තියෙනවා නම් සෙල් කොපි කරද්දී ඒක වෙනස් නොවි සෙල් ඇඩ්‍රසස් අන්නේවට අපි කියනවා absolute cell reference එහෙම නැත්නම් නිරපේක්ෂ කෝෂයම කියලා. මේ නිරපේක්ෂ කෝෂයම තියෙන්න පුළුවන් මෙන්න මේ වගේ ආකාරයන් වලට. දැන් අපි කිව්වා $B $11 මේ විදිහට තියෙන්න පුළුවන්. ඒ වගේමයි මෙන්න මේ විදිහට $B11 මේ අවස්ථාවේදී සිද්ධ වෙලා තියෙන්නේ B කියන කොලම් එක ඇබ්සලියුට් වෙලා 11 කියන row එක ඇබ්සලියුට් වෙලා නැහැ. ඒ නිසා මේකට අපි කියනවා කොලම් ඇබ්සලියුට් සෙල් රෙෆරන්ස් එකක්. නැත්නම් තීරු නිරපේක්ෂ කෝෂයම. මෙතන පේරිහා තීරු නිරපේක්ෂ කෝෂයම තියෙනවා. හැබැයි තව විදිහක් තියෙන්න පුළුවන් $11 කියලා. මෙහෙම තිබුණොත් අපි මේකට කියනවා row absolute cell reference එකක්. එහෙම නැත්නම් පේලි නිරපේක්ෂ කෝෂයමක්. මේකෙදි පේලිය පමණයි නිරපේක්ෂ වෙලා තියෙන්නේ. විභාගෙදි තියෙන්න පුළුවන් මෙන්න මේ වගේ එකක් $B11. මෙහෙම තියෙන්න බෑ මොකද මේ මේක කැපිටල් වුණාම කැටලොග් මයි සිම්පල් කැප්ෂන් නමුත් මේ සෙල් රෙෆරන්ස් එකේ ඩොලර් එකක් අගින් තියෙන බෑ. සාමාන්‍යයෙන් එක්කෝ මේ මෙතන තියෙන
රෝ නම්බර් එකට කලින් එහෙම නැත්නම් මේ කොලම් ලෙටර් එකට කලින් තමයි ඩොලර් සයින් එක එන්නේ. මේ අග ඩොලර් සයින් එක එනවා. මෙහෙම එකක් තිබුණොත් මේ කුමක් නැවුවොත් ඔබට මේකට දෙන්න තියෙන පිළිතුර තමයි වැරදි කෝෂයමුව. ඒතර මේ තියෙන්නේ තීරු හා පේලින් නිරපේක්ෂ කෝෂයමුව. මේ තියෙන්නේ තීරු නිරපේක්ෂ කෝෂයමුව. මේ තියෙන්නේ පේලින් නිරපේක්ෂ කෝෂයමුව. මේ තියෙන්නේ වැරදි කෝෂයමුව. හරි අපි දැන් මේක ඒකකයක් සඳහා සම්පූර්ණ මුදල හොයාගන්න බලමු. එතකොට අපිට එකතු කරන්න වෙනවා හිතමු එකතුවට බදු ප්‍රතිශතය. ඊට පස්සේ අපිට මේ ටික පහකට ගෙනාම එතන ටෝටල් එක හොයාගන්න පුළුවන්කම ලැබෙනවා. right. එතකොට දැන් මම ඔබට කියලා දෙන්න යන්නේ කොහොමද ෂීට් දෙකක් අතර මේ රෙෆරන්ස් එකක් කරන්න කියලා. දැන් ඔබට මෙතන පේනවා ඇති මම මගේ ෂීට් දෙක නම් කරගෙන තියෙනවා එකක් DLC කියලා අනික TOT කියලා. right එහෙම නම් කර ගැනීම අපිට පහසුයි මේ වගේ වැඩකදී ෂීට් දෙකක් සම්බන්ධ කරනවා වගේ වැඩකදී. දැන් මට අවශ්‍යයි මේ DLC කියන ෂීට් එකේ තියෙන සම්පූර්ණ අගය මෙන්න මේ plot කියන ෂීට් එකේ මෙන්න මෙතෙන්ට ගෙනියන්න. එතකොට දුරස් අධ්‍යාපන ඒකකයේ සම්බන්ධ ප්‍රශ්න ටික තමයි මෙතන අපි එකතුන් ටික තමයි කතා කරන්නේ. එතකොට මේ එකතුව ෂීට් දෙකේ තියෙන මෙතෙන්ට ගෙනාවොත් මේ අනිකුත් ඒකකයන් එකතුවත් එක්ක මේ මුළු එකතුව අපිට ලබා ගැනීමට හැකියාව තියෙනවා. එතකොට මෙතෙන්ට අපි දාන්න ඕනේ රෙෆරන්ස් එක මොකක්ද කියලා තමයි බලන්නේ. ඒක අපි DLC කියන ෂීට් එකේ තියෙන මෙන්න මේ කෝෂය. මේ කෝෂයේ නම ඔබට පේනවා H9. right H9 කෝෂය තමයි දාන්න ඕනේ. නිසා මේකදී අපි මුලින්ම TOT එකට ගිහිල්ලා ලියන්නේ ෂීට් එකේ නම TOT තමයි sorry TOT එකේ ගිහිල්ලා තියෙන අපිට DLC කියන ෂීට් එකේ තියෙන එහෙම දීලා අපි එක්ස්ක්ලමේෂන් මාක් එක දානවා. ඒ කියන්නේ ෂීට් එකේ නේම් එක ලිව්වා එක්ස්ක්ලමේෂන් මාක් එක දානවා. ඊට පස්සේ අපි අර සෙල් එකේ නම ලියනවා. සෙල් එකේ නම උනේ සෙල් එක H9. ඒ අනුව අපි මෙතන H9 කියන එක සඳහන් කරනවා. ඊට පස්සේ අපිට එන්ටර් කරන්න දෙන්නේ දැන් ඔබට පේනවා මෙතන DLC එකේ තිබුණ එකතුව 80194 plot එකේ මෙතෙන්ට රෙෆරන්ස් වෙලා අවිල්ලා තියෙනවා. ඒ රෙෆරන්ස් කිරීම සම්බන්ධව තියෙන මේ ෆෝමියුලා එක ගැන නැවත හිතුවොත් DLC කියන ෂීට් එකේ නම ලියලා අපි එක්ස්ක්ලමේෂන් මාක් එක ලියලා ඊට පස්සේ ඒ ෂීට් එකේ මොන කෝෂයද කියලා ලියන එක තමයි කරන්න තියෙන්නේ. මේකේ තියෙන වාසිය තමයි දැන් අපි මෙහි එක අගයක් අපි තුන් වෙබ් කැමරාවක මිල රුපියල් 14800 දක්වා ඉහළ ගියා නම් ඒ වෙනස මෙතනට අදාළ වෙන පරිදි ඔබට පේනවා මෙතන 99704 වුණා. ඒ වගේමයි මේකේ මෙතන අර සම්පූර්ණ අගයත් ඔටෝමැටිකලි චේන්ජ් වෙනවා. මොකද මෙතන අර සෙල් ටෝටල් එක රිෆර් කරලා තියෙන හින්දා. හරි එතකොට මේකෙදී මේ ඔබට තව එක දෙයක් මෙතන මම සඳහන් කරන්න ඕනේ මේ DLC එකේ ඔබ රීනේම් කරද්දී අපි හිතමු DLC AMM වගේ එකක් තිබුණා නම් දැන් plot එකේ ඒක චෙක්කේ මෙතන සඳහන් කරන විදිහට plot එකේ මේ කලින් නගින්න තියෙන නිසා අපි මේක වෙනස් කරමු. අපි wifi adapters පහක් ගත්තා කියලා. ඒක නිසා 1,95,592ක් එනවා. නමුත් දැන් මේකේ plot එකට ඒක ඇවිල්ලා තියෙනවා. දැන් මෙතන අපි රිෆර් කරලා තියෙනවා. නමුත් දැන් මේ වෙන වෙලාවක අපිට වෙන මේ රිෆරන්ස් එකේ වෙනසක් සිද්ධ වෙනවා. මේක ඔටෝමැටිකලි සිද්ධ වුණා. නමුත් ඔබ මතක තියාගන්න ඕනේ මෙතන ෂීට් නේම් එක.
ෂීට් නේම් එකේ ස්පේස් එකක් තිබේ නම් ඔබ අර ෂීට් එක මෙතන ලියද්දී සිංගල් කොටේෂන් එකක් මේ විදිහට දාන්න ඕන. සිංගල් කොටේෂන් එක දෙන්නේ නැත්නම් ඒක කනෙක්ට් වෙන්නේ නැහැ. නමුත් මේක ඔටෝමැටිකලි මේ අපි කලින් සම්බන්ධ කරපු දෙයක් නිසා මේක ඇවිල්ලා තියෙනවා. ඔබට පේනවා මෙතන දැන් අර ඉස්සෙල්ලා අපි කිව්වට වඩා වෙනස්. කියන්නේ ඉස්සෙල්ලා අපි ලිව්වේ DLC exclamation H9 කියලා. නමුත් දැන් මෙතන ස්පේස් එකක් තියෙන හින්දා මේකේ ෂීට් එකේ නේම් එකේ අන්න ඒ නිසා අපිට මෙතනදි සිද්ධ වෙනවා සිංගල් කොටේෂන් එකක් දාන්න. ඒක තමයි මෙතෙන්දි මතක තියාගන්න තියෙන සිද්ධිය. හරි මම හිතනවා ඔබට දැන් සෙල් රෙෆරන්සස් ගැන යම් ආකාරයක අදහසක් ඇති මේ සාපේක්ෂ කෝෂණය සහ නිරපේක්ෂ කෝෂණය සහ ඒ වගේම ෂීට් එකක් අතර කෝෂණය යොමු කරන විදිය පිළිබඳව ඔබ දැන් මේ වගේ තියෙද්දී මේක සම්පූර්ණ ෆෝමියුලාස් ටික විතරක් විසුවලයිස් කරන්න ඕන නම් ඔබට පුළුවන් කන්ට්‍රෝල් කී එක සහ ටයිටල් කී එක. ඒ කියන්නේ escape කීයකට පහළින් තියෙන කීබෝඩ් එකේ දෙවෙනි පේළියේ පළවෙනි කී එක වන ටයිටල් කී එක ප්‍රෙස් කරන්න. එතකොට මේ ෂීට් එකේ තියෙන සියලුම ෆන්ක්ෂන්ස් ටික පෙන්නනවා. එතකොට ඔබට බලා ගන්න පුළුවන් මේ ෆන්ක්ෂන්ස් කුමන ආකාරයෙන් චේන්ජ් වෙනවා මොන මොන පිළිතුරු ලැබිලාද කියලා. right මම හිතනවා මේ පාඩම නැවත නැවත බලලා ඔබට පුළුවන් වෙයි කියලා මේ සම්බන්ධ කිසියම් අවබෝධයක් ලබා ගන්න.